right හරි අපි බලමු මේ දැන් මේකෙදී මම ඔයාලට තව දෙයක් කියලා දෙන්නම් මෙන්න මේ කස්ටම් ඇනිමේෂන් සම්බන්ධව දැන් මෙතනදී මම මෙන්න මේ ටික දැන් අයින් කරලා දාන්නම් හරි මෙතන මේකට මම තව රූපයක් දාන්නම්කෝ තව ඉමේජ් එකක් දැම්ම කියලා හිතන්නකෝ right මේ වගේ එකක් දානවා හරි දැන් මේකට මට පුළුවන් අර වගේම කස්ටම් ඇනිමේෂන් වලට ගිහිල්ලා ඕනම් මෙතන එන්ට්‍රන්ස් එකක් විදිහට මෙන්න මෙහෙම දාන්න දැන් මේ ඔන්නෝම එකක් දැම්මා ඊට පස්සේ මේකටත් මොකක් හරි එකක් දාමු අපි zoom එකයි ආයෙ මේකට හරි කොහොමද දැම්මා sorry මේකට එහෙම දාලා මේකට zoom දාමුකෝ හරි දැන් ඔන්න මේ ටෙක්ස්ට් එකටයි මේ ඉමේජ් එකටයි අපි දාලා තියෙනවා ඇනිමේෂන් තුනක් එන්ට්‍රන්ස් ඉෆෙක්ට්ස් හරි දැන් මේක අපි ප්ලේ කරපුවාම ඔව් මුකුත් වෙන්නේ නැහැ ප්ලේ වෙන්නේ නැහැ දැන් මම මවුස් එක ක්ලික් කරපුවාම තමයි ප්ලේ වෙන්නේ යන්න දැක්කද ඊගායකටත් ක්ලික් කරපුවාම තමයි ප්ලේ වෙන්නේ ඊගායකත් ක්ලික් කරපුවාම තමයි ප්ලේ වෙන්නේ ඔය හරි දැන් මේක අපිට ඔටෝමැටිකලි ප්ලේ කරන්න අවශ්‍යයි නම් අපිට සිද්ධ වෙනවා මෙන්න මෙතන තියෙන පොඩි ඔප්ෂන් එකක් එක පාවිච්චි කරන්න එක ඔන් ක්ලික් නැතුව with previous සහ after previous කියලා මම ඉස්සරලාම with previous වලට කලින් after previous ගැන කියලා දෙන්නම් අපි මෙන්න මෙතන ක්ලික් කරලා අපි කියන්නේ මේ එක ටෙක්ස්ට් එකක් ක්ලික් කරලා මේක after previous දානවා දාද්දි දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඇනිමේෂන් ඕඩර් එකකට තියෙන 1 2 3 කියලා දැන් මේ ඕඩර් එක අපිට මෙතනින් හදන්නත් පුළුවන් මෙතනින් දැන් මේ පිච් එක ඕන මෙතෙන්ට උඩට දාන්න පුළුවන් මෙන්න 1 දැන් අපි ප්ලේ කරපුවාම ඉස්සරලාම ඒක තමයි ප්ලේ වෙන්නේ දැක්කද අර ඒ ඕඩර් එකට තමයි එන්නේ මෙතනින් අපහු පහළට දාමු මෙයා හරි දැන් ඔන්න ඕඩර් එකට තියෙනවා දැන් මම මෙන්න මේකේ 1 2 3 දැන් මම මෙතනදී මේ ස්ටාර්ට් කියන එකේදී after previous කියන එක දානවා දාපු ගමන් මෙන්න මෙතන වලට පේන ඇති 1 බිංදුව වුණා මේක 1 වුණා නේ මේ ඔක්කොම after previous දානවා මේකත් after previous දානවා හරි දැන් ඔන්න මේ ටෙක්ස්ට් එකටයි මේ ඉමේජ් දෙකටයි after previous කියන ඔප්ෂන් එක මෙතනින් දාලා තියෙන්නේ දැන් මම මෙතනින් ෂෝ කරලා අන්න දැක්කද මං ක්ලික් කරන්න දෙයක් නෑ මෙයා ඕටෝමැටිකලිම ආවා සංක්‍රීයව ආවා දැන් මේක ස්පීඩ් වැඩි නම් මම කියන්නේ අඩු නම් තව ටිකක් ස්ලෝ කරගන්න පුළුවන් මේකේ හරි මේවත් එහෙමයි මේකත් එහෙම කියලා හිතන්නකෝ හරි දැන් මම මෙතනින් ෂෝ කරපුවාම අන්න ඒ කට්ටිය ඕටෝමැටිකලිම යනවා හැබැයි මේ ස්ලයිඩ් එකෙන් ඊගාව ස්ලයිඩ් එකට යන්නේ නෑ හරිද මේ ටික ආවා එතකොට ඒක තමයි with after previous කියලා කියන්නේ දැන් මෙතන අපි after previous නැතුව මේක with previous කියන එක දැම්මොත් එහෙම මෙන්න මේවා හොඳට මතක තියාගන්න ඔය විභාගවලදී එහෙම අහනවා මෙන්න මේ with previous දැන් ඔක්කොම අපි with previous දාලා තියෙන්නේ දැන් show කරපුවාම වෙන්නේ මොකද්ද ඔක්කොම ටික එකට එනවා මේ advance දැන් after previous වලදී උනේ අපි මේ දාපු order එකට එකකට පස්සේ එකක් ආපු එක with previous වලදී මොකද උනේ මේ දාලා තියෙනවනම් ස්ලයිඩ් එකක යම් කිසි ඔබ්ජෙක්ට්ස් කීපයක් ඒ සේරම එකට ආපු එක තමයි උනේ මේක තමයි මෙතන තියෙන විශේෂත්වය අන්න ඒක මතක තියාගන්න හරි එතකොට මේක තමයි කතන්දරේ රයිට් දැනට මම මේකේ නිකන් මේ කමුවට තියෙන හින්දා පොඩ්ඩක් පසුබිමට පොඩි මොකක් හරි දාන්නම් බලන්න right මෙන්න මේක දාන්නම් මම apply to selected slide මේ කොහොම තිබ්බාවේ මේකටත් අපි මොකක් හරි එකක් දාමු apply to selected slide ඒක දැම්මා ඊට පස්සේ මේකට අපි මෙන්න මෙහෙම එකක් දාමු හරි දැන් ඔන්න මෙතන slide කීපයක් තියෙනවා right හරි එතකොට දැන් මම animation දැම්මේ මේකට දාලා ඒක after previous දැන් මේකට දැම්මේ නැහැ හරි right එතකොට දැන් මෙතනදී මෙන්න මෙතන ඔය කතන්දරේ කියලා තියෙනවා මේ පේනවා ඇති after adding custom animation for text and object ඒ කියන්නේ text සහ object වලට ඒ සඳහා අපි custom animation එකතු කරාට පස්සේ you can change the below settings ඔයාලට මෙන්න මේ below settings
කියන්නේ මේ පහත තියෙන settings send කරන්න පුළුවන්. ඒකේ මොකද්ද තියෙන්නේ මේකේ on click with previous after previous. ඒ ටික තමයි මෙතන දාලා තියෙන්නේ. on click එකේදී added animations will be displayed when clicked. කියන්නේ එකතු කරලා තියෙන animations පෙන්වාවිලු click කරන විට. with previous එකේදී තියෙනවා added animations will be displayed together. එකතු කරලා තියෙන animations එක විට පෙන්නනවා. ඊට පස්සේ after previous එකේ තියෙනවා added animations will be displayed one by one. එකතු කරලා තියෙන animations පෙන්නයි විලු කොහොමද එකින් එක in order එකට. ඔන්න ඔක තමයි එතනදී කියලා තියෙන්නේ. right. ඊට පස්සේ තියෙනවා මේ transition කියලා එකක්. මේ transition කියලා කියන්නේ ඇත්තටම අර දැන් අපි මෙතනදී අපේ ප්‍රසන්ටේෂන් එකේ ස්ලයිඩ්ස් තියෙන. එතකොට එක ස්ලයිඩ් එකකින් තව ස්ලයිඩ් එකකට මාරු වීම තමයි ඇත්තටම මෙතනදී මේ transition එකක් කියලා කියන්නේ. එතකොට මේ මාරු වීමේදී අපිට කරන්න තියෙන දේවල් කීපයක් තියෙනවා. අපි එකක් දෙකක් දැනට බලමු. මේ transition වලට යන්නේ මෙන්න මේ tab එකෙන්. මේ tab එකට ගියාම මේ තියෙන transition කියන ටික මෙතන තියෙන transition to this slide. ඒතකොට මෙතන තව තියෙන options කීපයක් තියෙනවා. දැන් මෙතනදී මම ඉස්සලාම කියලා දෙන්නම් මෙන්න මේ transition effects ටික. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ slide එක click කරලා මේ transition effect එකක් දෙන්න. ඒ කියන්නේ දැන් අපි හිතන්නකෝ දැන් මෙතනදී මේක අපි මෙන්න මේ icon එකෙන් show දැන් මේ slide show කියන එක click කරපුවාම ඔහොමනේ display වෙන්නේ. හරි. දැන් ඒ ටික එහෙම display වෙද්දී අපිට පුළුවන් මෙතනදී තව මොකක් හරි effect එකක් add කරන්න. දැන් මම මෙතන මේ uncover කියන එක දාන්නම් දැනට. ඔන්න uncover. හරි. දැන් ඕකේ add කරා. දැන් මේක මම show කරද්දී මෙතන දැනට එකක් පේන්නේ නැහැ. හරි. බලමු මොකක්ද කියලා. right මෙතන drape මේක දාන්න. ඒක හරි. මේක apply වුණා නේ. right. දැන් මම මේක show කරද්දී අන්න ඔයාලට පේනවා දැක්කද ඒක apply වුණා. හරිද? තව ඒ වගේ තියෙන effects මෙතන ගත්තොත්. දැන් ඒකෙම options තියෙනවා. දැන් මේක පහළට නටුනේ මේක උඩට යන්නත් දාන්න පුළුවන්. උඩට නෙමෙයි sorry අනිත් පැත්තට ඈ right side එකට. දැන් left side එකට යාවේ හරි. මෙතන තව තියෙනවා දැක්කද? අර එහෙම එන්න දැම්ම හැකි. එතකොට flash. ඔය ඊට පස්සේ folder. ඔන්න ඔහොම දැම්ම හැකි මේ. ඒ අර බෝඩ් එකක් පෙරලෙනවා වගේ. එතකොට අර කර්ටන් එකක් මේ කර්ටන් එකක් කරන විදිහට මේක ගොඩක් දෙනකොට මතක ඇති. දැන් මෙතන තියෙන පොඩි ප්‍රශ්නයක්. දැන් මෙතනදී ඔබ මෙන්න මේ වගේ කර්ටන් එකක් කරන්න දැම්මොත් එහෙම ඔන්න කළු පාටට එන්නේ. ඔය. ඔහොම ඇවිල්ලා තමයි ඉතුරු ටික එන්නේ. අන්න. ඉතින් මෙන්න මේ කර්ටන් එකක් වගේ මේ වගේ ඇප්ලයි කරන අවස්ථාවක හොඳට මතක තියාගන්න. ඔබ මේ කර්ටන් කියන එක දානවා නම් මේකට තව ස්ලයිඩ් එකක් ඇඩ් කරගෙන ඉන්න. උඩට. මෙන්න මෙහෙම. හරි. ඇඩ් කරගෙන ඒකට ඔබ කැමති මොකක් හරි ඩිසයින් එකක් දාගෙන ඉන්න. හරිද? මේ මොකක් හරි ඩිසයින් එකක් දාගෙන ඉන්න. මෙහෙම හරි නැත්තම් මේකට මේක ඔබට පුළුවන් මෙතනින් right click කරලා apply to selected slide දැම්ම මෙතන මොකුත් නැහැ. දැන් මේකට ඕන නම් ඔයාලට right click කරලා format background ගිහිල්ලා මෙතන ඕන නම් pattern fill වලට ගිහිල්ලා නැත්තම් picture texture වලට ගිහිල්ලා මෙන්න මෙතනින් එකක් ඕනත් add කරන්න පුළුවන් මෙහෙම එකක්. හරි? මොහොම add කරා කියලා හිතන්නකෝ right. දැන් අපි මේකට තමයි මේක අයින් කරලා දාමු මේ ටික. හරි. දැන් මේක play කරොත් එහෙම කොහොම නෙන්නේ? මෙතෙන්ට ගිහලා අපි play කරමු. අන්න දැක්කද? දැන් මේ animation එක දාලා තියෙන්නේ ඇත්තටම මේකට නෙමෙයි. දැන් මෙතන කියන්නේ transition effect එක මේකට නෙමෙයි දාලා තියෙන්නේ මේකට. මේකට දාපුවම තමයි අර මේක ඇරෙනා වගේ පේන්නේ. අපි දැන් මෙතන ඉඳන් තමයි play කරන්නේ. දැන් ඔහොම අපි presentation එක ඔහොම on කරලා තියෙනවා screen එක. හරි? දැන් මෙතනින් click කරපුවාම අන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේක අර curtain එකක් වගේ ඇරෙනවා. හරි? ඔව්. හරි. ඉතින් මේවත් අර දාන්නේ අවස්ථානුකූලව. මං කිව්වේ. ඉතින් මෙහෙම තියෙනවා. ඉතින් ගොඩක් දේවල් ඊට පස්සේ මේකට මේ දාන්න පුළුවන්. එක එක જાති තියෙනවා. මේ. දැක්කද? අන්න එහෙම දැම්ම හැකි මේ. ඒ ටික නිකන් බලන්න. ඔයාලා නිකන් කරද්දි බලන්න. එච්චරයි මේ. හරි. දැක්කද? මේ තියෙන්නේ origami. හරි. දැක්කද? දැන් මෙතන ඉඳන් අපි ඒක play කරොත් එහෙම
ඔය දැන් මවුස් ක්ලික් එකට තමයි ට්‍රාන්සිෂන් එක යන්නේ. ක්ලික් කරපුවම තමයි ඔක වැඩ කරන්නේ. ඔන්න ආවා. මේක මේ. සාය ක්ලික් කරපුවාම ඔන්න ඔය ටික ආවා. හරිද? ඊට පස්සේ ආය ක්ලික් කරපුවාම අන්න ඔන්න ඊගාව ඉෆෙක්ට් එක. මෙතන ගියාපුවාම අන්න දැක්කද මේ ඊගාව එක. ඕක ප්ලේ වෙනවනේ. ඕක ප්ලේ වෙනවා. ඊට පස්සේ අන්න. ඔව් ඒකට අපි අන්තිම එකට දැම්මේ නෑ මං හිතන්නේ. රයිට් ඔන්න ඕක තමයි විදිහ. එතකොට මෙතනදී ඕක තමයි කතන්දරේ. හරි. ඉතින් දැන් මේකෙදි effect options ටික ප්‍රශ්නයක් නෑ අපිට. මෙතන අපි තව දැනගත යුතු දෙයක් තියෙනවා. දැන් මෙතනදී අපි මේකට sound එකක් add කරන්න පුළුවන්. ඔබට ඔහෙට sound ඇහෙන්නේ නැති වෙයි මම මෙතනින් apply කරාට. ඔයාගේ කම්පියුටරේ ඔබ කරලා බලද්දි බලා ගන්න. එතකොට ඒ transition වැඩ කරද්දී මේ තියෙන sounds වැටෙනවා. එහෙම නැත්නම් මෙතන එක loop එකක් දාන්න පුළුවන්. එහෙම දේවල් තියෙනවා. ඊට පස්සේ මෙතන ඩියුරේෂන් එක. කියන්නේ කොච්චර වෙලාවක් යනවද effect එක වැඩ කරන්න. දැන් මේ කර්ටන් කතන්දරය ගත්තොත් එහෙම තප්පර දෙකක් යනවා. අපි මේක තව ටිකක් වැඩි කරොත් එහෙම ඔබට බලා ගන්න පුළුවන්. තප්පර 5ක් විතර දැම්මොත් එහෙම මොන බලා ගන්න. ඔව් ඩියුරේෂන් එක. සොරි මේකට නෙමෙයි දාන්නේ ඩියුරේෂන් එක. මේකට මේකට ඇනිමේෂන් එක දැම්මේ. ඒකට තමයි දාලා තියෙන්නේ. චුට්ටක් ඉන්න මොකක්ද මේ කතන්දරේ. ඩියුරේෂන් එක. හරි. මේක ඇප්ලයි නම් වෙන්න ඕන හැබැයි. හරි ළමයි ඒක තමයි. මෙතන මේකට නෙමෙයි ඇප්ලයි කරන්නේ. මේකට ඇනිමේෂන් දැම්මේ නැහැ නේ අපි ඒක නන්නේ මේ. ඒක වෙනස මේකනේ දැම්මේ. ඒතර ඒක ඔන්න තප්පරයයි කාලයි. ඒ ඇතුළත තමයි ප්ලේ වෙන්නේ. ඒතර ප්ලේ කරන්න ඕනේ මෙතනින්. ඒතර මෙතන ප්ලේ කරපුවාම ඔන්න බලා ගන්න. මේ නිකන් මහසෝන ඇවිල්ලා කර්ටන් එක ඇරියා වගේ. හරිද? ඔව්. ඒතකොට ඒකම අපිට පුළුවන් තව ටිකක් වැඩි කරන්න. ඔන්න ඔහොම. ඒතකොට මෙතන ඉඳන් ප්ලේ කරපුවාම දැක්කද එයා ගොඩාක් ස්ලෝ තමයි ඒක වෙන්නේ. ඉතින් යන්නේ ඒක ඉතින් ඒක මහා ලොකු දෙයක් නෙමෙයි. ඉතින් මේකත් එහෙම දැන් මේ රොකට් එකක් තියෙනවා. එතකොට ඔරිගාමි කුරුල්ලා ඉන්නවා. එතකොට ඒ කුරුල්ලා ඔහොම දැම්මොත් එහෙම වෙලාවක් ඉතින් මෙතන ඉඳන් බැලුවොත් එහෙම අපි ඔයක ගියා. ඊස්සේ අන්න බලන්න. ඌ බොහෝම හිමින් තමයි පියාඹගෙන යන්නේ අර. ඒක තමයි කතන්දරේ. හරි. ඉතින් right. ඕක තමයි කතන්දරේ. ඉතින් ඕක කොහොම දැම්ම හැකි. හැබැයි මෙතන තියෙන විශේෂත්වය තමයි මේ හැම ට්‍රාන්සිෂන් එකක් මේ කියන්නේ මේ එක ස්ලයිඩ් එකකින් අනික් එකකට මාරු වෙද්දී ඒ සේරම වෙන්නේ මවුස් ක්ලික් එකට. ඔයාලට පේන ඇති මෙන්න මේ රයිට් සයිඩ් එකේ ඇඩ්වාන්ස් ස්ලයිඩ් කියලා තියෙන එකේ මොකද්ද මේ දැනට තියෙන ඔන් මවුස් ක්ලික් කියලා. හරි? රයිට්. එතකොට මේ ඔන් මවුස් ක්ලික් කියන එක තියෙන තාක්කල් අපි මවුස් එක ක්ලික් කරන්න ඕනේ ඊගාව ස්ලයිඩ් එකට යන්න. ඉතින් ඔබ දේශකයෙක් නම් අනිවාර්යයෙන්ම මේ ඔන් මවුස් ක්ලික් කියන එක තියාගන්න ඕනේ. කියන්නේ ප්‍රසන්ටර් කෙනෙක් නම් මොකද හේතුව ඔයාට ඕන වෙලාවට තමයි ක්ලික් කරලා ඊගාව ස්ලයිඩ් එකට ගන්න ඕනේ. දැන් බැරි වෙලාවත් මෙන්න මේ ඔන් මවුස් ක්ලික් කියන එක අයින් කරලා ආෆ්ටර් කියන එකට දැම්මොත් එහෙම යම්කිසි නිශ්චිත කාලයකදී ස්ලයිඩ් එකෙන් අනික් එකට මාරු වෙනවා. එතකොට ඔබට සමහරට යම් කාරණාවක් නැත්නම් කරුණු කීපයක් ඒ සම්බන්ධව කියාගන්න බැරි වෙන්න පුළුවන්. ඉබේම ඊගාව ස්ලයිඩ් එකට මාරු වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඒ වගේ අවස්ථාවකදී අපි සාමාන්‍යයෙන් ඔන් මවුස් ක්ලික් කියන එක අයින් කරන්නේ නැහැ. හැබැයි එක්සිබිෂන් එක හෝ ඒ වගේ තැනකදී අපි කාගේවත් සම්බන්ධයක් නැතුව ස්වයංක්‍රීයවම මිනිස්සුන්ට බලා ගන්න මොන හරි දාලා තියෙනවා නම් අන්න
ඒක ඔටෝමැටිකලිම දාන්න ඕන. රයිට්. මම මෙතනදී දැන් මේක කරලා පෙන්නන්නම්. මෙතනදී අපිට මෙන්න මේවා වෙනස් කරලා apply to all කරන්න පුළුවන්. එතකොට හැබැයි වෙන්නේ අපි අර දාලා තියෙන හැම setting එකක්ම ඔක්කොටම apply වෙනවා. එතකොට මේ effects පවා එක එක ඒවාට වෙන වෙන වෙන්නේ නැහැ. එකටම apply වෙනවා. ඒ හින්දා ඔබට සිද්ධ වෙන මේ හැම එකක්ම මේ ටික් මාක් එකකින් එහෙම අයින් කරලා දාන්න. දැන් මේකත් ටික් මාක් එක අයින් කරලා දැම්මා. මේකත් මේ එක එක අයින් කරන්න වෙනවා. දැන් මේ කරන්නේ මොකද්ද? ඔව් මේක ක්ලික් කරපුවම බලා ගන්න පුළුවන්. මෙතන මේ one mouse click කියන එක after කියන එක දැම්මා මේ. එතන ගියා. මෙතන දැම්මා right. හරි. දැන් ඔබ මෙතෙන්ට ගිහිල්ලා ඉවරලා මෙතන show කරොත් එහෙම අර දැන් මම mouse එක click කරන්නේ නැතුව යන්නේ ඔය දැන්. දැන් ඔයාලට පේන්නේ නැහැනේ මම මෙතන mouse එක click කරනවද නැද්ද කියලා. නමුත් ඒක කරලා බලන්න මේ mouse එක click කිරීමකින් තොරව තමයි යන්නේ. හරි. ඔව්. හරි. දැන් මේ අවසාන ස්ලයිඩ් එක පේන්නත් කලින් ගියා. හරිද? ඒක තමයි මේකෙදි උනේ. හරි. හැබැයි මේ on mouse click එකේදී අපි සැලකිලිමත් විය යුතු කාරණාවක් තියෙනවා. ඒ තමයි දැන් ඔයාලා හිතලා බලන්නකෝ මොකක් හරි ප්‍රසන්ටේෂන් එක අකුරු තිබ්බා කියලා. දැන් උදාහරණයක් විදිහට මේකට මම මේකට තමයි අර මේ තප්පර ගාන දාලා තියෙන්නේ. හරිද? ඔව් මේක මම තප්පර මේ ගානකට දාලා මෙන්න මේකේ මොකක් හරි මම ඡේදයක් ඇඩ් කරනවා. හරිද? මේකට අපි දාමු මොනවා හරි අකුරු ටිකක් ඇඩ් කරමු අපි. හරි. ඔව් නෑ මේ ලෝරම් ඉප්සම් නම් කියව ගන්න බැරි වෙයිනේ. හරි අපි වෙන මොකක් හරි ගමු. PowerPoint කියලා සර්ච් කරලා හරිද? මේ ටික ගමු. PowerPoint app gives you access a familiar tool to order edit anywhere. Right. මම මේ ටික ගන්න. මෙන්න මේ ටෙක්ස්ට් ටික මම කොපි කරා. මෙන්න මෙතෙන්ට පේස්ට් කරනවා. අකුරු ටික පේස්ට් කරා. හරි. මේක වැඩක් නැහැ කියලා කියන්නකෝ. හරි. මේකත් අයින් කරා. මේ අකුරු ටික මම සුදු පාටින් දාන්නම් පේන්න ඕන හින්දා. හරි. මේකේ ෆොන්ට් සයිස් එක චුට්ටක් වැඩි කරමු. එහෙම වුණාම තියෙනවා. හරි. ඔහොම තියෙනවා. හරිද? දැන් මේක ඔයාලට පේන ඇති මෙතන තියෙන the PowerPoint app gives you access to the familiar tool you already know. Quickly create, edit, view, present or shape presentations quickly and easily from anywhere. ඔන්න වගේ විස්තරයක් තමයි තියෙන්නේ. හරි. දැන් මේක මම ආයේ transition වලට ගිහිල්ලා බැලුවොත් එහෙම දැන් මෙතන after කියන tick mark එක දැම්මට මෙතන time එකක් add කරන්න පුළුවන් එකක් තියෙනවා. නමුත් මම time එකක් මේ කිසිම තැනකට දීලා නැහැ. හරි. දැන් මෙතනදිත් මම මෙන්න මේවල ඕන්නම් මේ දීලා තියෙන ලොකු අර ඩියුරේෂන්ස් මම මේ අඩු කරන්නම්. හරි. මේකේ හරි ඔව් මේ ටික හරි. ඊපස්සේ මේකෙදිත් ඔහොම තිබ්බාවේ. හරි. රයිට්. දැන් මම මෙතන අර ආය සුපුරුදු විදිහට මේක ෂෝ කරනවා. එතකොට මේ ටික ගියා. හරි. ඊට පස්සේ ওই ටික ආවා. ඒ ටික ගියා. ඊට පස්සේ ඒක රවුමක් ගියා. කවන්න නැහැ කියන්නකෝ. හරි ඒ ටික ගියා. ඔව් ඒකත් ගියා. ඊට පස්සේ ඒකත් අන්න නැති වුණා. දැන් මෙන්න මේක කියවා ගන්න ඇත්තටම අපිට ටයිම් එකක් හම්බුන්නේ නැහැ. හරිද? මේක කියවා ගන්න ටයිම් එකක් හම්බුන්නේ නැහැ. ඉතින් ඒකට හේතුව තමයි
මේක ස්ක්‍රීන් එක තුළ තියෙන්න ඕන ටයිම් එක කොච්චරද කියන එක හදන්නේ මෙන්න මෙතනින්. එතන මෙතන ටයිම් එක හදා ගන්න ඕනේ. එතකොට මේක දැන් ස්වයංක්‍රීයව රන් වෙද්දි මම මේක හෙට ඔයාලට ප්‍රසන්ටේෂන් එකක් හදලා මේක සහ මේ හයිපර්ලින්ක් ගැන කියලා දෙන්නම්. මම මේ දැනට මේක නිකම් පෙන්නනවා විතරයි. එතකොට මෙන්න මේක කියවන්න කෙනෙකුට යම්කිසි වෙලාවක් ගත වෙනවා. එතකොට ඒ ගත වෙන වෙලාවත් එක එක්කනාගෙන් එක එක්කනට වෙනස්. නමුත් අපිට දල වශයෙන් පොඩි ටයිම් එකක් නැත්තම් ටයිම් ෆ්‍රේම් එකක් කාල රාමුවක් නිර්ණය කරන්න පුළුවන්. මේ ටයිම් එක ඇති මෙයාට මේ ටික කියව ගන්න. දැන් මේක කියවන්න පැය දෙකක් යන්නේ නැහනේ. හරිද? එතකොට මේක සාමාන්‍යයෙන් කෙනෙකුට වේගෙන් කියන්න පුළුවන්. තමාට ස්ලෝ කියන්නත් පුළුවන්. හරි? එතකොට මේක කියවන්න අපිට තප්පර මෙච්චරක් යයි කියන එක අපිට දල වශයෙන් මේක කියවන්න තප්පර 15ක් යයි 20ක් යයි 30ක් යයි එහෙම කියලා අනුමාන කරන්න පුළුවන්. එහෙමත් කෙනෙකුට හිතා ගන්න අමාරුයි නම් එයාට පුළුවන් ඕනනම් ෆෝන් එකේ හරි කමන්නේ ඔයාලගේ ස්ටොප් වොච් එක ඔන් කරලා හරි මම මේක දැනට මමත් ස්ටොප් වොච් එක ඔන් කරන්නම්. ඔයාලත් ඕනනම් ෆෝන් එක දැන් ඔයාලා ඔය වැඩේ කරද්දී නම් ෆෝන් එකකින් කරන්න බැරි වෙයි. වෙන ෆෝන් එකක් හරි තියෙනවා නම් පොඩ්ඩක් ස්ටොප් වොච් එක ඔන් කරගෙන බලන්න. මේක කියවන්න පටන් ගත්ත තැන ඉඳන් අවසන් වෙන තුරු ඒ කාල තුල ඔයාට ඔයාගේ ස්ටොප් වොච් එක ඔන් කරලා ටයිම් එක බලා ගන්න පුළුවන්. ඔන්න දැන් මම මේ ස්ටොප් වොච් එක ඔන් කරලා මේක කියවනවා. හරි. ඔන්න ස්ටාර්ට් කරා. The PowerPoint app gives you access to the familiar tool you already know. Quickly create, edit, view, present or share presentations quickly and easily from anywhere. හරි. මට මෙතනදී ඇත්තටම තප්පර 20.54ක් තමයි ගියේ. හරි. එතකොට අපි කෙනෙක් කියවනවා නම් ඔය ගානටනේ කියවන්නේ අඩුම කෙනෙක්. එතකොට එයාට බැලන්ස් වෙන්න මම මෙතන හදනවා මේ තප්පර 20 ප්‍රමාණය මේ. මෙතනින් හදනවා තප්පර 20. මෙතන ටයිප් කරන්නත් පුළුවන්. මෙතන ක්ලික් කරලා ගන්නත් පුළුවන්. හරි 20ක් තියෙනවා. ඔච්චරයි. දැන් මේකෙත් අපි කියමුකෝ මොකක් හරි එකක් තිබ්බා කියලා. එතකොට මේකටත් ඕනනම් පුළුවන් අපි මේකට තප්පර 5ක් තියන්න. තියෙනවා නම් හරිද මේකේ මොකුත් නැහැ දැනට තියන්න පුළුවන්. ඔව් දැන් මෙතන මම මෙතන ඉඳන් මේක ප්ලේ කරන්නම් මෙහි ඉඳන් යන්න ඕනේ නැහැ. දැන් මේකට තප්පර 20ක් තියලා තියෙනවා. දැන් ඔබ බලා ගන්න දැන් මේ ස්ලයිඩ් එක කොච්චරලා රැඳිලා තියෙනවද කියලා. දැන් මම මෙතන ඉඳන් ප්ලේ කරන්නම් මේක. අන්න ඔක ගියා. ඊට පස්සේ අන්න ඒ ටික ගියා. හරි. දැන් ඔන්න ඕක යන්නේ නැහැ. දැන් තියෙනවා. දැන් මේක කෙනෙකුට කියව ගන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. මේ තියෙන PowerPoint app එක දැන් ඔබ කියවලා බලන්න මේක. ඒකට තප්පර 20ක් මේකේ ස්ක්‍රීන් එකේ තියෙනවා. තිබිලා තමයි ඊගාවකට යන්නේ. එතකොට මේ වගේ ටෙක්ස්ට් මොනවා හරි වචන එකතු කරලා තියෙන ස්ලයිඩ් තියෙනවා නම් ඔබට ඒකට ගැලපෙන ටයිම් එකක් තියන්න පුළුවන්. දැක්කද ඒ ටයිම් එක පාස් වුණාට පස්සේ තමයි ඊගාවකට ගියේ. හැබැයි මෙතනදී මතක තියාගන්න ඕනේ දේ තමයි දැන් අපි සාමාන්‍යයෙන් ප්‍රසන්ටේෂන් එකට ඇඩ් කරද්දී වචන මොනවා හරි නැත්නම් වාක්‍යයක් ඡේදයක් අර වර්ඩ් වල වගේ එක තැනකින් පටන් අරන් කෙලවරකට යනකම් අකුරු ඇඩ් කරන්නේ නැහැ. තේරුණාද කියන එක? මොකද මේ ස්ලයිඩ් එකක් කියලා කියන්නේ බොහොම සරලව කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් දෙයක්. ඉතින් ඔබට මේ කාරණා ටික දිග වැඩි නම් ඔබට ඒක ස්ලයිඩ් දෙක තුනකට කඩලා දාන්න පුළුවන්. තේරුණාද? ඒ හින්දා හොඳට මතක තියාගන්න ඕනවට වඩා අපි කම්ප්ලෙක්ස් නැත්නම් සංකීර්ණ කරන්නේ නැහැ ස්ලයිඩ් එකක්. පොඩි පේලි දෙක තුනක් විතරයි අපි සාමාන්‍යයෙන් දාන්නේ. හරිද? මොකද නැත්තම් මිනිස්සුන්ට ඒක කියවද්දි එපා වෙනවා. හරි? දැන් අපි සාමාන්‍යයෙන් දන්න දෙයක් තමයි දැන් පෝස්ටර් කියන જાතියක් තියෙන්නේ. තේරුණාද? දැන් පෝස්ටරයක් අපි නිර්මාණය කරන්න ඕනේ. පෝස්ටර් මේ කම්පියුටර් ඒ කියන්නේ අපි හිතන්නකො ටියුෂන් ක්ලාස් එකකට හරි වෙන මොනවා හරි දැන්වීමකට හරි පෝස්ටරයක් කියලා දැන් සමහරු මම දැකලා තියෙනවා පෝස්ටර් ගහලා තියෙනවා මේ චූටි අකුරෙන්. හරිද? ඉතින් ඒක මම වැරද්දක්ම කියලා කියන්නේ නැහැ. නමුත් පෝස්ටරයක් තියෙන්න ඕන සාමාන්‍ය ටිකක් ලොකු අකුරෙන් පොඩි දෙයක්. එතකොට අනික් ඒවා ඇත්තටම පෝස්ටර් නෙමෙයි ඒවා. ඒවා සමහරට අර වෝල් chart වගේ දේවල්. මොකද හේතුව පෝස්ටරයක් කියන එකක් තියෙන්න ඕන සාමාන්‍යයෙන් කෙනෙකුට බස් එකකදී හරි යද්දි බලාගෙන යන්න. දැන් ඔබ දැකලා ඇති සමහර විට මේ ඔය තාප්පොලේ ටියුෂන් කරන ගුරුවරු පෝස්ටර් ගහලා තියෙනවා. මම මේ කියන්නේ බැනර් නෙමෙයි පෝස්ටර් විෂය දැම්ම නම දැම්ම කරන්නේ මොකද්ද සමහරට කීයටද එච්චරයි. එතකොට ඒක ළඟ ඉඳලා කියව ඉන්න ඕනේ වාහනයක යන ගමන් වුණත් බලාගෙන ගිය හැකි. තේරුණාද? ඉතින් ඒක හරි සරලයි. හරි. දැන් ඔබට බල්ලෙක් කාලා OPD එකට බෙහෙත් විදින්න ගියොත් එහෙම අන්න ඒකේ දාලා තියෙනවා බල්ලෙක් කෑවොත් නැත්තම් ගෙදර ඇති කරන සුරතලෙක් කෑවොත් එහෙම ඉස්සරලා මොකද්ද කරන්න ඕනේ? එතන
හොඳ රෙදිපටියකින් බැඳලා හරි මොනවා හරි කරලා ඊට පස්සේ සබන් දාලා හොදලා පිරිසිදු කරලා ඒක බැඳගෙන ඊට පස්සේ ඉස්පිරිතාලකට ගිහිල්ලා එතන ට්‍රීට්මන්ට් ගන්න හැටි දැන් ඕක බස් එකක් යද්දි කියවන්න බෑනේ. තේරෙනවද? ඒවා වෝල් chart. හරි. ඉතින් මේකත් මිනිස්සෙකුට අර ලොකු වෙහසක් දරන්න නැතුව එහෙම කියවන්න නැතුව සාමාන්‍ය ස්ලයිඩ් එකක් සරලව තේරුම් ගන්න පුළුවන් විදිහට මේක හදන්න ඕන. ඉතින් ඒකත් මතක් කරන්න ඕන අනිවාර්යයෙන්ම මේ ස්ලයිඩ් එකකට අකුරු ඇඩ් කරද්දී. දැන් මේ මම ඇඩ් කරලා තියෙන ප්‍රමාණය සමහරට හොඳටම ඇති ස්ලයිඩ් එකකට. මීට වඩා දාන්න ගියොත් එහෙම ටිකක් අවුල් වෙනවා. දැන් මම මේ කියන්නේ ලොකු විස්තර දාන්න එපා. දැන් මම නිකන් ඔබට පෙන්නන්නම් එකකට නිකන් ඇප්ලයි කරලා මෙන්න මෙහෙම. දැන් හිතන්නකෝ PowerPoint නිකන් විකිපීඩියා කියලා ගමු විකිපීඩියා හරි. රයිට් මේ දැන් විකිපීඩියා වල කොහොම තියෙනවා. හරිද? දැන් මෙන්න මේ වගේ සමහරට මීටත් වඩා මෙතන ෆුල් ආටිකල් කියන එක ගමු. රයිට්. ඔයා මෙන්න මේ වගේ එකක් try කරොත් දාන්න. මෙන්න මෙහෙම එකක් අරන් හරි. මේකත් මේ කොපි කරා මෙහෙම ඇඩ් කරා. හරිද? දැන් ඔය ටිකත් හොඳටම වැඩි. තේරෙනවද කියන එක? ඔය මේ ටික. හරි. ඉතින් මේ වගේ සාමාන්‍යයෙන් අපි දාන්නේ නැහැ. හරිද? ඉතින් මේ වගේ එකක් ආයෙ ඇඩ් කරොත් එහෙම ආයෙ පිස්සු හැදෙනවා. බලන කෙනාට. හරිද? ඔය වගේ ඒවා ප්‍රසන්ටේෂන් වල මෙන්න මේ විදිහට දාන්නේ නැහැ කියන එක තමයි මම කියන්නේ. හරිද? ඒ හින්දා ඔයාලා හදන කිසිම ප්‍රසන්ටේෂන් එකක ඔන්න ඔහම කරුණු දාන්න යන්න එපා. හරිද? ඔව්. ඒකට හේතුව තමයි මේ වගේ දේවල් සාමාන්‍යයෙන් ප්‍රසන්ටේෂන් එකක් කියලා කියන්නේ මේ වර්ඩ් වගේ අපි කියවන දේවල් නෙමෙයි. මේක හරිම සරල වෙන්න ඕන. හරිද? ආන් එකත් ඔව් අපි මේ ප්‍රසන්ටේෂන් හදාගද්දි පොඩි අර මැනර්ස් කියලා දෙයක් තියෙනවා. හරිද? ඉතින් ඒ හින්දා මේ දේවල් මම ඉස්සරහට කතා කරන්න කියන්නේ හෙට වගේ කතා කරන්නම් අපි සාමාන්‍යයෙන් ලෙසන් එකක් හරි එහෙම නැත්නම් මොන හරි දේශනයක් ලෙක්චර් එකක් වගේ එකදී හදාගන්නේ කොහොමද? එහෙම නැත්නම් කම්පැනි එකක තියෙන මොන හරි ඩීටේල් අපි ප්‍රසන්ට් කරද්දී හදාගන්නේ කොහොමද? එක්සිබිෂන් එකදී අන්න ඒ වගේ අපි හදාගන්න ඕනේ විදි තියෙනවා. ඒවා ටික අපි බලමු. හරි. එහෙනම් අපි දන්නේම නැතුව ටයිම් එක ගියා. තාම විනාඩි 8යි තප්පර ගාණක් පෙන්නනවා. ඉතින් මෙතනදී මම ට්‍රාන්සිෂන් කතා කරා. හරිද? එතකොට ට්‍රාන්සිෂන් වල ඔන්න වගේ ටිකක් තමයි තියෙන්නේ. එතකොට මෙතනදී ට්‍රාන්සිෂන් එෆෙක්ට් එක හදන්න තියෙනවා. ඒ වගේම කැමති නම් සවුන්ඩ් එකක් ඇඩ් කරන්න පුළුවන්, ඩියුරේෂන් එකක් තියන්න පුළුවන්. මේ ඩියුරේෂන් එක කියලා කියන්නේ ඇත්තටම මේ එෆෙක්ට් එකේ ඩියුරේෂන් එක තමයි මේ පෙන්වන්නේ. එෆෙක්ට් එකේ ඩියුරේෂන් කියලා කියන්නේ ඔබ දාලා තියෙනවා නම් මෙතන ට්‍රාන්සිෂන් එෆෙක්ට් එක. ඒක මම දැන් කරලා පෙන්නනවා කොච්චර වෙලා ඒක ප්ලේ වෙනවද කියන එක. එතකොට මෙතනදී ඔන් මවුස් ක්ලික් එකේදී වෙන්නේ ස්ලයිඩ් එකකින් තව ස්ලයිඩ් එකකට මාරු වෙන්නේ මවුස් එක ක්ලික් කරලාද කියන එක තමයි මෙතනදී කියන්නේ. මෙතන ආෆ්ටර් කියන එක දුන්නොත් එහෙම මෙතනදී වෙන්නේ ඔබගේ ස්ලයිඩ් එක ඊගාව ස්ලයිඩ් එකට ස්වයංක්‍රීයව මාරු වෙනවා. හැබැයි අර ස්ලයිඩ් එක කොච්චර වෙලා ස්ක්‍රීන් එකේ තියන්න ඕනද කියන එක තීරණය වෙන්නේ මෙන්න මෙතන ටයිම් එකෙන්. එතකොට ඒක තීරණය කරන්න ඕන ඔබ. එතකොට දැන් අපි දැන් මේ වගේ ස්ලයිඩ් එකක් සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම මේකේ ඇත්තටම කියන්න දෙයක් නැහැනේ. මේක බලන්න දෙයක් නැහැනේ. එක්කෙනෙකුට තප්පරෙන් අවබෝධ කරගන්න පුළුවන්. එහෙමයි කියලා මේකට ටයිම් එකක් නොතිය ඉන්න එක හොඳ නැහැ. මොකද මේක කෙනෙකුට අවබෝධ කරගත්තත් අපි ඕනම දෙයක් සාමාන්‍යයෙන් කෙනෙකුට අඩු ගානේ තප්පර 4ක් 5ක්වත් ඕන ඒක රස විඳින්න. නේද? අපි ඒකනේ ඔය මොකක් හරි එකක් ගියාට පස්සේ දැන් චිත්‍ර ප්‍රදර්ශනයකට හරි ගියාපුවාම අපි චිත්‍රය දැක්කහම තේරෙනවා මේ මොකද්ද මේ කියන එක. නමුත් ඒක දිහා අපි විනාඩි කිහිපයක් බලාගෙන ඉන්නෝනේ ඒක රස විඳිනෝනේ. ආන් ඒ වගේ මෙතනදිත් ස්ලයිඩ් එකක් කෙනෙකුට දැක්ක ගමන් ඒකේ පොඩි රසයක් විඳින්න පොඩි ටයිම් එකක් තියෙන්න ඕන. අඩු ගානේ තප්පර 5-6ක් හරි කමන්නේ. ඉතින් අන්න ඒ වගේ ඒකට එතනින් ටයිම් එක හදන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි ට්‍රාන්සිෂන් වලදී කතා කරන්න තියෙන්නේ. හරි? ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා ඔබට පේනවා ඇති මේ ට්‍රාන්සිෂන් වල මොනවද කරන්න කියන එක. මෙතන තියෙනවා ස්ලයිඩ් ට්‍රාන්සිෂන් කියන එක. In the slide transition you can add various transition effect when transferring slides. මොකක්ද ඒ කියන්නේ? ස්ලයිඩ් ට්‍රාන්සිෂන් වලදී ඔයාලට එකතු කරන්න පුළුවන් විවිධ ට්‍රාන්සිෂන් effects. ඒ කියන්නේ එක එක ට්‍රාන්සිෂන් ආකාර වර්ග මේ when transferring slides. ඒ කියන්නේ ස්ලයිඩ් ට්‍රාන්ස්ෆර් වෙද්දී
ඊට පස්සේ තියෙනවා you can get the transition options from the transition tab. transition tab එකෙන් ඔයාලට option ගන්න පුළුවන්. එතන තියෙනවා mainly you can see the advanced slide option. දැන් මේක තේරෙනවනේ මොකක්ද කියලා. on mouse click එකේදී මොකද්ද වෙන්නේ? transfer slide when click mouse. mouse එක click කරද්දී තමයි slide එක transfer වෙන්නේ. after එකේ තියෙන්නේ මොකද්ද? transfer slide automatically on a time. ඒ කියන්නේ කාලයකදී slide එකක් automatically transfer වෙනවා. can transfer slide automatically. අනේ මේක තරහ නැතුව චුට්ටක් මෙහෙම දාගන්න. transfer slide automatically according to a given time frame. ඔන්න ඔහොම දාගන්න. ඔයාලගේ පොතේ චුට්ටක් එක වෙනස් කරගන්න. මොකද්ද මම මේ කිව්වේ? ස්ලයිඩ් එකක් ඔටෝමැටිකලි ට්‍රාන්ස්ෆර් වෙනවා. මොකකට අනුවද? දෙන ලද කාල රාමුවකට අනුව. අන්න ඒක පොඩ්ඩක් වෙනස් කරගන්න. මොකද ඒක according අර on a time කියලා ගත්තොත් කාලයක් මත කියන එක හරි. එතකොට එතන අදහසක් එනවා එයා දීලා තියෙන කාලයක් කියන අදහස. එතකොට මෙතනදී එයා නෙමෙයි දෙන්නේ, PowerPoint නෙමෙයි දෙන්නේ, අපිනේ කාලයක් තීරණය කරන්න. අන්න ඒකයි තියෙන්නේ according to a given time frame. දෙන ලද කාල රාමුවකට අනුව. අන්න ඒක මතක තියාගන්න. ඉතින් ඔච්චරයි කතා කරන්න තියෙන්නේ transition සම්බන්ධව. ඒතර තව අපිට තියෙනවා වැදගත්ම දෙයක් මේ PowerPoint වල තියෙන වැදගත්ම දේ. අර Word වල mail merge වගේ මේ hyperlink සහ action button කියන එක. ඉතින් මේක අපි හෙට උදේ 9ට කතා කරමු. සියලු දෙනා සම්බන්ධ වෙන විශේෂයෙන්ම PowerPoint වලට සම්බන්ධ නොවෙච්ච අය. හරිද? මොකද මම ආය ක්ලාස් එකක් දාලා PowerPoint කතා කරන්නේ නැහැ. ඒක කරන්නත් බෑ, තේරුමකුත් නැහැ. හරි? ඉතින් ඒ හින්දා සියලුම දෙනා එකට සම්බන්ධ වෙන්න. ඒ වගේම අද හවස 6ට සම්බන්ධ වෙන්න පුළුවන් සියලු දෙනාම, විශේෂයෙන්ම තරුෂි, මොකද ඩේලි ඩයරි සම්බන්ධව. මොකද ඩේලි ඩයරි ටික අපි නවත්තපු තැන ඉඳන් ලියන්න ඕන. ඒක මහා ලොකු වෙලාවක් නෙමෙයි. ඒකදී අපි හවස මොනවත් ලෙසන් කරන්නේ නැහැ. ඩේලි ඩයරි එක අපි ලියන්න ඕන. ඉතින් ඒ හින්දා ඒකට 6 වෙද්දි කට්ටිය රෙඩි වෙලා ඉන්න. ඉතින් අපි මේ වගේ දැන් නිවාඩු දවසක වුණත් මේ වගේ ක්ලාස් එකක් ඇරේන්ජ් කරන්න ඇත්තටම වැඩක් කරන්න ඕන හින්දා. හරිද? ඉතින් ඒ හින්දා මමත් ඇත්තටම මගේ තියෙන සියලුම රාජකාරි මම පසෙකට දාලා තමයි මේක කරන්නේ. දැන් පැය 3කට වඩා ගිහිල්ලා තියෙනවා. දැන් 12යි කාලයි වෙලාව. ඉතින් ඔබටත් සිද්ධ වෙන හැමුණොත් කැපකිරීමක් කරන්න. ඒකෝට අපි දෙගොල්ලම කැපකිරීමක් කරොත් විතරයි මේ දේ ගොඩ දාගන්න පුළුවන් වෙන්නේ. හරි? ඉතින් මං කැපකිරීමක් කරලා ඔව් කියන්නකෝ. හෙට මේ PowerPoint එක විතරයිද කරන්න ඇක්සස් කරන්න නේද? අපි ඒක මට තාම හරියටම තීරණය කරන්න බෑ. දැනට PowerPoint තමයි හිතාගෙන ඉන්නේ. මොකද PowerPoint වල ඒ ටික කතා කරලා ඉවර කරලා ඒකටත් තව සමහරට පැයක් දෙකක් සමහරට 3ක් විතර යයි. මට උදේ එන්න විදිහක් නැති වෙයි ඒකයි. PowerPoint නම් ප්‍රශ්නයක් නෑනේ හිටියනේ. හා. ඔව් මම මොකද්ද කරන්න කියන එක පොඩ්ඩක් group එකේ message එකක් දාන්නම්. අපි ඒ ටික කතා කරමු. මේ අතරතුර access උත් අපි practical assignment කීපයක් කතා කරමු. හරි? ඉතින් ඔයාලත් මේ වෙලාවේ ඉඳන් උනත් ටයිම් එකක් තියෙනවා. දවල්ට කාලෙ එහෙම පොඩ්ඩක් හවස් අරුවේ පොතක් පතක් බලාගෙන වැඩ ටිකක් කරගන්න. ඉතින් තමන් මහන්සි වෙන තරමට තමයි ප්‍රතිඵල හම්බෙන්නේ. හරි. එහෙනම් අපි අදට සෙෂන් එක නතර කරමු. මං හිතනවා කට්ටියට පැහැදිලි වෙන්න ඇති කියලා. මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් මට පර්සනලි හෝ group එකේ message එකක් දාන්න. හරි. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.